හරි කොහොමද ළමයි ඉතින් හරි අද මම ආවා programming language පැත්තට හරිද හරි programming language වලත් C language එකේ C++ පැත්තට තමයි පොඩ්ඩක් ඇවිල්ලා ඉන්නේ ඉතින් programming language පැත්තට ආවේ programming ගැන කතා කරන්නමත් නෙමෙයි ඒ සම්බන්ධ දෙයක් ගැන කතා කරන්න ඒ වගේම මේකේ variables ගැනවත් simple program එකක් ලියන්නේ කොහොමද කියලා ගැනවත් නෙමෙයි අද කතා කරන්නේ මේ C language වල C++ එකේදී ගොඩක් අයට එන ගැටලුව සම්බන්ධව තමයි මම අද කතා කරන්න යන්නේ. මේ ගැන මම කතා කරන්න හේතු වෙන දේ තමයි මම මෙන්න මේ අවුල YouTube එකේ වගේ ගොඩක් තැන්වල බැලුවා කොහෙවත් දාලා තිබ්බේ නැහැ. ඉතින් ඒ හින්දා තමයි මම මේ ගැන කතා කරන්න හිතුවේ. ඉතින් ඔයාලට ගොඩක් වැදගත් ඒ හින්දා කොහෙවත් තිබ්බේ නැති හින්දා සාමාන්‍යයෙන් programming වලට නැත්තම් language එක වැඩ කරන්න අලුතෙන් ආපු සෙට් එකට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. හරි C++ පැත්තට આવොත් එහෙම අපි වැඩිපුර භාවිත කරනවා දකින platform ටිකක් තමයි code block එක අපි දකිනවා ඊට පස්සේ dev C++ platform එක අපි දකිනවා ඊට පස්සේ අපිට turbo C++ කියන platform එකත් අපිට හම්බ වෙනවා. එතකොට ඒ අතරිනුත් ගොඩක් අය වැඩි වශයෙන් භාවිත කරන එකක් තමයි dev C++ කියන්නේ මොකද අපිට එකෙන් application එකක් එම generate කරගන්න ගියොත් ගොඩක් ලේසි හින්දා. හරි. එතකොට මමත් දැන් භාවිත කරලා තියෙනවා dev C++ එක. හරි. එතකොට මම මේ සරල program එකක් ලියලා තියෙනවා නැත්තම් game එකක් code කරලා තියෙනවා. එතකොට මේක සරල chess game එකක්. එතකොට මෙතනදී ඔයාලට පේනවා ඇති මෙතන include කරලා තියෙනවා SFML Graphics.hpp කියලා GCH ෆයිල් එකකුයි එහෙම නැත්නම් graphic.hpp කියලා ෆයිල් එකක් ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ මම include කරලා තියෙනවා time කියලා header ෆයිල් එකක් ඔයාලට පේනවා ඇති. හරි. එතකොට මෙන්න මේක run කරන්න ගියොත් එහෙම බලා ගන්න පුළුවන් ඔයාලට. හරි. run කරන්න ගියොත් අපිට error එකක් වැටෙනවා. SFML graphic no such file or directory කියලා වැටෙනවා. හරි. එතකොට අපි මොකද්ද කරන්න ඕන? හරි. එතකොට අපි මේ විදිහට දැන් මම මේ අරන් තියෙන්නේ project එක Windows application කියන යටතේ ඒක ප්‍රශ්නයක් නෑ. Windows application වෙන්න පුළුවන් නැත්නම් empty project එකක් වෙන්න පුළුවන් නැත්නම් SFML project එකක් ඔයාලා ගත්ත වෙන්න පුළුවන්. අපි project ගන්නකොට ඔයාලා දැකලා ඇති SFML කියලාත් project type එකක් වෙනම තියෙනවා. හරි. එතකොට මේ විදිහට ගත්තා ප්‍රශ්නයක් නැහැ. empty project එකක් ගත්තත් ප්‍රශ්නයක් නැහැ. හරි. එතකොට ඔයාලා දකින්න ඇති මේක run කරන්න ගියාම අපිට මේ වගේ error එකක් එනවා. එතකොට මේකට කරන්න තියෙන්නේ අපි ඉස්සල්ලාම කරන්න ඕන SFML version එකක් download කරගන්න ඕන. download කරගන්නකොට ගොඩක් අලුත් version download කරගන්නට වැඩිය පරණ version එකක් නැත්තම් මැද version එකක් download කරගන්න නම් හොඳයි. එතකොට මම download කරන් ඉන්නවා. මම version කීපයක්ම download කරන් ඉන්නවා. එතකොට මම මෙතනදී ගොඩක්ම භාවිත කරන්නේ මෙතනදී SFML 2.4.0 version එක. එතකොට මේ version එක මට ඉතාමත් පහසු වුණා මේ වගේ errors fix කරගන්න. තව version ඕන තරම් තියෙනවා. ඒ වගේම මේකේ විවිධ ආකාරات තියෙනවා. ඒ කියන්නේ තමන්ගේ project එකට match වෙන විදිහට ඒක බලලා ගන්න ඕනේ. ඒ වගේම අපිට මේකේ bit එක බලන්න ඕන 32ද 64 bit ද කියලා අපි ඒක match කරගෙන එවලට download කරගන්න ඕන. මම download කරගන්න link එකක් පාලින් දාන්නම්. හරි. හරි ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට පුළුවන් SFML version එකක් download කරන්න. දැන් මෙතනදී මම ගෙන් ඉන්නේ 2.4.2 කියන version එකට. එතකොට ඔයාලට ඕන වෙන එක මෙතනින් බලලා download කරගන්න ඕනේ. දැන් මේ පැත්තේ තියෙනවා 32 bit, මේ පැත්තේ තියෙනවා 64 bit. එතකොට අපි සාමාන්‍යයෙන් download කරගන්නේ GCC TDM එක තමයි සාමාන්‍යයෙන් අපි download කරගෙන link කරන්නේ. එතකොට මම දැන් ඒක download කරගෙන ඉන්නවා. ඊට පස්සේ මම මේක C එකට extract කරගෙන ඉන්නවා. file එකක් තියෙන්නේ නැත්නම් raw file එකක් තියෙන්නේ compress කරලා ඒක මම extract කරගෙන ඉන්නවා 6C එකට. හරි. ඊට පස්සේ මම කරන්නේ මගේ මෙන්න මෙතන project එක පෙන්නනවා. එතන right click කරලා project option වලට යනවා. හරි. project option වලට ගිහිල්ලා parameters වලට යනවා. parameters වල ඔයාලට පේනවා ඇති මෙතන link කියලා එකක් තියෙනවා. හරි.
එතකොට මම මෙතනට පුංචි ටෙක්ස්ට් වගේක් ඇඩ් කරනවා. හරි. මෙන්න මේ ටෙක්ස්ට් එක මම දැන් ටයිප් කරගෙන ඉන්නේ. වීඩියෝ එක දික් වෙන ඉඳලා මම ඒක මෙතෙන්ද කෙලිම පේස්ට් කරන්න. හරි. ඔයාලට පේනවා ඇති ටෙක්ස්ට් එක. මෙන්න මේ ටෙක්ස්ට් එක තමයි දාන්න ඕන. SFML audio graphic system window. හරි. මේ විදිහට තමයි දාන්න ඕන. ඊට පස්සේ අපි යන්න ඕන directories වලට. හරිද? directories වලට ගිහිල්ලා අපි මේ library directories කියන එකට ඇඩ් කරන්න ඕන අපි අර ඩවුන්ලෝඩ් කරගත්ත එකේ ෆයිල් ලොකේෂන් එක. හරි. එතනදී අපි lib නැත්තම් library කියන එක තමයි ඇඩ් කරන්න ඕන ලොකේෂන් එක විදිහට. ඉතින් ඇඩ් දෙන්න ඕන ඊට පස්සේ. හරි. ඊට පස්සේ include directories වලට ඇඩ් කරන්න ඕන අපි include එක. එතනම include එක. එන්න මේ වගේ. ඊට පස්සේ okay කරන්න ඕන. එතකොට අපිට මේක රන් කරන්න පුළුවන්. හරි. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට රන් වෙනවා බලා ගන්න පුළුවන්. ඒත් ඔයාලට මේ මෙතනදී බලා ගන්න පුළුවන් තවත් errors වගේක් පෙන්නලා තියෙනවා. මොකද මම මේක උදාහරණයක් විදිහට ගත්ත නිසා. මොකද මෙතන තවත් ෆයිල් වගේක් මෙතන ලින්ක් කරලා තියෙන ෆයිල් වගේක් අඩුයි. ඒ වගේ මෙතන DLL වගේකුත් අඩුවක් තියෙනවා. ඒකින්ද මෙතන තවත් errors වැටෙනවා. නැත්තම් ඔයාලා මෙතන අනිත් ඒවා ටික ලින්ක් කරලා තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් මේ connect.hpp time h වගේ දැන් මම මෙතන අමතර header file වගේක් මෙතනට link කරලා තියෙනවා C++ header file වගේ. එතකොට මේ file වල error එකක් නැත්නම් මේ file අදාළ folder එකේ තියෙනවා නම් මෙතෙන්ට එන images ඒ වගේ දේවල් අදාළ folder වල ගන්න තියෙනවා නම් කිසිම error එකක් නැතුව run වෙනවා. හරි. හරි. ඔන්න මම දැන් ගිහිල්ලා ඉන්නවා මගේ දැන් මේ දැන් මම මේ හදපු project එක save කරපු නැත්නම් මේකේ final output එක තියෙන folder එකට මම දැන් ගිහිල්ලා ඉන්නවා. එතකොට මගේ final output එක තියෙන the chess කියලා application එකක් තියෙනවා. එතකොට බලන්න the chess කියන එක open කරපු ගමන් අපිට එනවා error එකක්. ඒකේ DLL error එකක් තමයි අපිට පෙන්නලා තියෙන්නේ. ඊට පස්සේ ඒක okay කරාම තව DLL error එකක් පෙන්නනවා. ඒක okay කරාම තව DLL error එකක් පෙන්නනවා. හරි. මේ වගේ DLL 3ක වගේ error එකක් අපිට පෙන්නලා තිබ්බා. හරි. මේක මේ සාමාන්‍ය project කරනවට අමතරව games ඒ වගේම අපි පොඩි පොඩි software වගේ දේවල් එහෙම program කරනවා නම් නැත්නම් ලියනවා නම් අපිට එන error එකක් තමයි මෙන්න මේක. කියන්නේ අපේ DLL අඩුයි කියලා error එකක් එනවා. ඉතින් මේක මම දැක්කා මෙතනදී ගොඩක් එක ක්‍රම වර්ග try කරනවා මම දැක්ක YouTube එකේ ගොඩක් ඒවා එයාලා පෙන්නලා තිබ්බා ඒක මේ ඒ විදිහට කරන්න පුළුවන් කියලා. නමුත් මේ වගේ error එකකදී දැන් මේතදී පෙන්වන්නේ මේ ඇප්ලිකේෂන් එකේ තියෙන තැන මෙන්න මේ DLL එක අඩුයි කියලා. එතකොට මේ අපි මේ අපේ මේ පාවිච්චි කරන platform එක ඇතුලෙන් settings වලින්වත් ඒව හදලා එතකොට වැඩක් නැහැ. මොකද ඇප්ලිකේෂන් එකේ තියෙන තැන මේ DLL එක නැහැ කියලා තමයි කියන්නේ. එතකොට අපි මේ DLL එක මෙතෙන්ට දාන්න ඕන. එතකොට මෙතෙන්ට මේ match වෙන DLL එක ගන්න ලේසිම ක්‍රමයක් තමයි අපි යන්න ඕන dev C++ එකේ file location එකට. හරි මම දැන් dev C++ එකේ file location එකට ගිහිල්ලා ඉන්නේ. දැන් file location එකට යන හැටි ගැන ඔයාලට පෙන්වන්න ඕනේ නැහැ නේ. මොකද ඔයාලා programming කරනවා කියන්නේ අනිවාර්යයෙන් මොකක් හරි application එක file location එකට යන විදිය කොහොමද දැනගෙන ඉන්න ඕන. හරි. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන min.gw64 කියලා folder එකක් තියෙනවා. හරිද? හරි. ඒකේ bin කියලා folder එකක් තියෙනවා. හරි. දැන් මෙතනින් හොයන්න ඕන අපිට අර error එකේදී ආපු message එකට අදාළ DLL මොනවද කියලා. හරි. මට මතක විදිහට එතනින් තිබ්බේ graphic DLL එකකුයි ඊට පස්සේ මට මතක විදිහට graphic DLL ටිකක්ම තමයි error එකක් පෙන්නලා තිබ්බේ. මෙන්න මේ library gcc නැත්නම් මේ lib gcc කියලා තියෙන DLL තමයි error එකක් තිබ්බේ. හරි මම මේ DLL ටික මෙන්න මෙතෙන්ට copy කරගෙන ඉන්නවා. මම මේ DLL ටික ලේසියට මම මෙතෙන්ට copy කරගත්තා අතනින්. හරි. මම දැන් කරන්නේ මේවා ටික කට් කරලා දා ගන්නවා මගේ ප්‍රොජෙක්ට් එක තියෙන තැනට. අපි බෑම් බලමු රන් කරලා රන් වේද කියලා. දැක්ක දැන් ඒක රන් වෙනවා. හරිද? හරි. දැන් අවුලක් නැතුව රන් වෙනවා. හරි. එතකොට මේ වගේ DLL layer එකක් ආවම අපිට එතනින් ගන්න පුළුවන්. ඒ වගේම අපිට SFML වලින් try කරලා බලන්න පුළුවන්. ඒකේ bin folder එකට ගිහිල්ලා අපිට ඒකට අදාළ DLL තියෙනවා නම්
ඒ වගේ try කරලා බලන්න පුළුවන්. ඊට අමතරව අපිට ගන්න පුළුවන් dev c++ එකේ install වුණ file location එකට ගිහලා නැත්නම් file path එකට ගිහලා අපිට ඒ DLL හොයාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ සරල දේවල් ටිකක් තමයි තියෙන්නේ. ඒ වගේම මෙන්න මේක මේ include SFML Graphics.hpp මේ වගේ අපි include කරාට පස්සේ ඒක include ඇත්තටම කියන්නේ ඒක අපිට එතන නැති වුනහම අපිට කරන්න ඕන මෙන්න මේ විදිහට ගිහිල්ලා මුලින්ම අපි යන්න ඕන parameters වලට මම මේ දාපු text එක මෙහෙම දාන්න ඕන. ඊට පස්සේ අපි යන්න ඕන directories වලට. ඊට පස්සේ directories වලට අපි file path කරන්න ඕන නැත්නම් අපි file location එක දෙන්න ඕන අපේ SFML එකේ location දෙන්න ඕන. ඒකට අදාළ file වල location දෙන්න ඕන. උදාහරණයක් විදිහට ගත්තොත් දැන් මෙතන library නම් අපි දෙන්න ඕන SFML වල library එකේ location එක. ඊට පස්සේ include එකට දෙන්න ඕන අරකම include location එක. හරි. එතකොට මේක දැන් මම ප්‍රශ්න දෙකක් පිළිබඳව මේ වෙලාවේ කතා කරා. ඊට පස්සේ මට අහුණු තව errors කීපයක් සහ ඒක fix කරගන්න හැටි ගැන ඉස්සරහට කියලා දෙන්න හිතන් ඉන්නවා. ඉතින් ඊළඟට මේ වගේම C++ තවත් වීඩියෝ එකකින් ආය හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.